Hello boys, ඉතින් අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා ගේම් එකේ බදුල්ල අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු මේ බදුල්ල නගරය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට ප්ලේ දීලා ගේම් එකට යමු. හරි, ඉතින් මෙතන රූට් මොඩ් එකේ බදුල්ලේ ඉඳන් මොනරාගලට යන පාර සිලෙක්ට් කරගමු. ඉතින් නැත්තම් අපිට ටුවර් මොඩ් එකේ එහෙම එකක් මට නම් හම්බුන්නේ නෑ කොහෙද තියෙන්නේ කියලා. ඉතින් අපි මේකෙන් මෙහෙම දීලා බලමු මොන වගේද. හරි, ඉතින් මේ විදිහට තමයි ඉතින් අපේ ගේම් එකේ අලුත් බදුල්ල අප්ඩේට් එකේ බස් ස්ටෑන්ඩ් එක තියෙන්නේ. ඉතින් මේ විදිහට තාප්පයක් වගේ එකක් තියෙනවා. අපි බලමු ඉස්සරහට ගිහින් මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් මේකේ පන්සලක් වගේ දෙයක් තියෙනවා දැක්ක මම. ඉතින් අලුත් අප්ඩේට් එක ගැන ඉතින් කියන්න තරම් අවුලක් නෑ. ඉතින් සුපිරිම විදියට හදලා දීලා තියෙනවා. අපි බලමු ඉස්සරහට ගිහින් මොන වගේද කියලා. ඉතින් මෙන්න මෙතන තමයි මං හිතන විදියට පන්සල තියෙන්නේ. ඉතින් අපි බලමු පන්සලට ගිහින් මොන වගේද කියලා. මුතියංගනේ රජමහා විහාරය කියලා බෝඩ් එකක් ගහලා දෙන ඉතින් අපි මේක අස්සට බස් එක දාගමු. ඉතින් සුපිරි ලස්සනට මේක හදලා තියෙනවා. ඉතින් බලමු අපි බස් එකකිනුත් බැහැලා මොන වගේද කියලා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ඉස්සරහට අපි Minecraft සුපිරි වීඩියෝ එකක් ගේන්න තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න කැමති සෙට් එක අපේ channel එක දැන්ම subscribe කරලා තියාගන්න. ඉතින් අපේ channel එකේ දැනටමත් subscribe දෙසිය ගාණක් පැන 208ක් විතර දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම රෙකෝඩ් කරන්නේ උදේ. ඉතින් මේක අප්ලෝඩ් වෙන්නේ ඉතින් මහ රෑ වෙලා තමයි. මේ විදිහට තමයි ඉතින් අපේ ගේම් එක බදුල්ල අප්ඩේට් එක තියෙන්නේ. ඉතින් අපි ඉස්සරහට අරගෙන ඉන්න වීඩියෝස් අනිවාර්යෙන් බලන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් එහෙනම් ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.